ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ Travel with Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි කොහොමද මේ සමෝස හදාගන්නේ කියලා. සමෝස ගත්තන් පස්සේ ඔයගොල්ලෝ දන්නවා මේක විශේෂයෙන්ම රට තමයි ආවෙනිකුණු ඉන්දියාව. ඉන්දියාවේ තමයි වැඩි උරගන්න සහ අනිත් ඒ ආවට තියෙන අනිත් රටවලුත් මේක මේ ඩිෂ් එක හදනවා. නමුත් ඒ අතරෙම අපේ ශ්‍රී ලංකන් අයත් හරි ආසයි මේක කන්න. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද ගෙදර ඉඳගෙනම හදාගන්න පුළුවන් ලේසිම විදිය. සමෝස හදන විදි කීපයක් තියෙනවා. ඒ කීපයෙන් මම තෝරගත්තේ මේක ලේසියෙන්ම ඔයගලන්ටම මේ අඩු වියදමෙන් හදාගන්න පුළුවන් විදියක්. ඉතින් අද බලමු ඒක කොහොමද හදන්නේ කියලා. ඒ වගේම මම ඔයගලන්ට මේ ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මේ ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලෝ සියලු දෙනාට. මොකද මගේ මේ Travel with Chef YouTube channel එකට ගොඩාක් අය subscribe කරලා තියෙනවා මේ වෙනකොට. ඉතින් ඒ අය හැමෝටම ගොඩාක් ස්තුතියි කියන්නත් මම මේ අවස්ථාවක් කරගන්නවා. එහෙනම් අපි බලමු කොහොමද මේ ඩෝ එක හදාගන්නේ කියලා. ඉතින් ප්‍රධාන වශයෙන් අපිට අවශ්‍ය වෙන්නේ මේකට පාම් පිටි. ඉතින් ප්ලේන් ෆ්ලා කියලා කියනවා. ඒකෙන් මෙතන තියෙනවා ග්‍රෑම් 500ක්. ඒකට අපිට අවශ්‍ය වෙනවා සූදුරු ටීස්පූන් එකක්. මම ඔයගලන්ට කියන ගමන් මම මේක දාගන්නවා. මේගේ ප්‍රමාණය ඕන පොඩ වැඩි කරලා දාන්න පුළුවන්. ඊළඟට ලුණු ටීස්පූන් එකක් මේ විදිහට. ඊළඟට මේක ප්‍රධාන වශයෙන් අපි පාවිච්චි කරනවා ගී. ඉතින් ගී ගත්තන් පස්සේ මෙතන තියෙනවා මේක මේ ගී ඔයගලන්ට මේක ගී නැත්තම් ඔයගලන්ට පුළුවන් ඒ වෙනුවට පොල් තෙල් පාවිච්චි ගන්න පුළුවන්. නැත්නම් ඔයගලන්ට බටර් පාවිච්චි ගන්න පුළුවන්. මාජරින් පාවිච්චි ගන්න පුළුවන්. ඉතින් ඒකෙදි අපිට ටේබල් ස්පූන් 4ක් අවශ්‍ය වෙනවා. මේ ගී ඇවිල්ලා ගොඩක් වෙලාට අර හයි වෙලා තියෙන්නේ. මම මේක පොඩ්ඩක් මෙල්ට් කරලා ගත්තේ විශේෂයෙන් මේ වගේ මම ඉන්න රටවල ඉක්මනින්ම මේක සීත මේ හරියට මේ හයි වෙනවා. ඉතින් ඒ නිසා මේ වගේ දිය කරලා ගන්න. ඉතින් ඒක මම මේකට එකතු කරනවා දැන්. සහ මට වතුරත් අවශ්‍ය වෙනවා මිලිලීටර් 150ක ප්‍රමාණයක්. මේකේ විශේෂ තමයි මේකේ මේ අර මේ ගී එළඟි තෙල් කියලා කියනවා අපි. මේ ගී එක හරි වැදගත් මේ හදන ඩිෂ් එකට. ඉතින් අපිට ඉතින් මම අර කලින් කිව්වා වගේ ඔයගලන්ට පුළුවන් මේ පොල් තෙල් උන පාවිච්චි කරන්න. ඉතින් ඒ විදිහට බලලත් ඔයගලන්ට පුළුවන් හදන්න. නමුත් මම අද හරියට හදන විදිහ තමයි මම ඔයගලන්ට උගන්වන්නේ. ඉතින් මේ වගේ හොඳ කවලම් කරලා තින් හොඳට ඊට පස්සේ අපි වතුරට එකතු කරනවා. මේකේ මේ ඩෝ එක මේ මෝලිය ඇවිල්ලා අපිට ගොඩාක් තෙතර ගන්න බෑ. පොඩ්ඩක් හයියට ගතියට තමයි මේක තියෙන්න ඕනේ. ඒකෙදි ඔයගලට උදාහරණයක් ගත්තොත් මේක පාම් මෝලියක් වගේ අපි හදාගන්න නැහැ. ටිකක් හයියට හදාගන්න. ඒ මොකද හේතුව අපිට මේක රෝල් කරගන්න ඕන. ගොඩාක් තෙත ගතියට තිබුණොත් මේ ටිකක් අමාරු වෙයි මේකෙන් අපිට හදන්න ඕන මේ ඩිෂ් එක හරියට හදාගන්න. ඉතින් දැන් මම එකතු කරන වතුර ටික. ඒක සාමාන්‍යයෙන් වතුර ටික තමයි එකතු කරන්නේ. ඒ කියන්නේ මේකන් ටැප් වතුර ටිකෙන් ටික එකතු කරලා මේකේ අපි පොඩි මේ මෝලියක් හදාගමු. මම මේක අන්න ගමන් කියන්නේ ඔයගලන්ට මම කලින් කිව්වේ 150ක් කියලා. වතුර මිලිලීටර 300ක ප්‍රමාණයක් වෙන්න ඕන. මොකද මම මුලින් හදපු ප්‍රමාණය හිතන් හිටියේ 150 පොඩි මේකේ භාගය හදන්න. ඒක නිසා මට මේ මතකෙ තිබුණේ මේ මිලිලීටර 300ක ප්‍රමාණය තමයි අවශ්‍ය වෙන්නේ වතුර. ඒකෙදි ඔයගොල්ලෝ පරිස්සම් වෙන්නේ මේක එකතු කරද්දි මේ ගොඩාක් වැඩි කරගන්න එපා. ඉතින් මේ ගානට අපි අනාගත්තා. ඔයගොල්ලෝ පේන්නේ නැති. මේ ගානට ගොඩාක් හයියත් නැහැ, ගොඩාක් මේ සොෆ්ට්ත් නැහැ. මේ විදිහට හදාගෙන දැන් මම මේක මේ වගේ රෙස් කරන්න පැය භාගයක් විනාඩි 40ක් විතර මේක රෙස් කරලා වහලා තියෙනවා. මේක රෙස්ට් වෙන්න. ඒ අතරේ අපි මේකට දාන ෆිල්ම් එක අපි හදාගමු. අපි මුලින්ම මේ වගේ පෑන් එකක් රත් කරලා ඊට පස්සේ තෙල් ටේබල් ස්පූන් 2ක් පමණ දානවා. ඒ දාලා අපි මුලින්ම එකතු කරන්නේ මේකට ලුණු ටික. ඊට පස්සේ මම එකතු කරනවා සුදු ලුණු, ඉඟුරු, කරපිංච. මේක හොඳට මේ වගේ මේ තියා ගන්න ඕන.
ඊළඟට සූදුරු ඊළඟට අවුමිරිස් මේ ටික හොඳට මේ බැදෙන ඉඳලා ඊට පස්සේ මගේ ළඟ තියෙන තුන පහ ටික එකතු කරන්න ඕනේ. ඊට අමු තුන පහ මම ටීස්පූන් එකතු කරනවා. ඊළඟට කහ කුඩු ටීස්පූන් භාගයක් ඊළඟටම කෑලි මිරිසුත් එකතු කරන එක ඔයගොල්ලෝ බලලා ගන්න දාගන්න බැරි දැවිල්ල කොටක් දාගන්න කැමති නැත්තම් අඩුවෙන් දාගන්න. ඊට පස්සේ ග්‍රීන් පීස් ටික එකතු කරනවා. ඊළඟට මගේ ළඟ මෑෂ් පොටේටෝ තියෙනවා. මම දැන් ඒ ටික එකතු කරනවා. මේ මෑෂ් පොටේටෝ කරද්දී ඔයගොල්ලෝ ගොඩාක්ම මෑෂ් කරගන්න එපා. පොඩ්ඩක් කෑලි ගතිය තියුණාම වඩාත් හොඳයි. ඊට පස්සේ මේක ගින්දර පොඩ්ඩක් අඩු කරලා මේ විදිහට කලවම් කරගන්නවා. ඒකෙදි මම එකතු කරනවා ලුණු ස්වල්පයක්. ඔයාලට ඕන ගම්මිරිසුත් එකතු කරගන්න පුළුවන්. ඊළඟට හීනෙට කපාගත් කොරියන්ඩර් කොළ මේ විදිහට කලවම් කරගන්න. ඉතින් මේ විදිහට පොඩ්ඩක් මේ ඝනට හොඳට හදා ගන්න. මොකද දාන්න පුළුවන් විදිහට ඊළඟට ගොඩක් වතුර ගතිය කරන්නත් එපා. මේ වගේ හයියට හදා ගන්න. හදලා මේක හොඳට නිවෙන්න අරින්න. ඒ නිවෙන්න ඇරලා තමයි අපි හදා ගන්න ඕනේ මේ සමෝස එක. ඉතින් මම මේ පැය භාගයකට කලින් මම මේක අන්න තියාගත්ත එක. දැන් මම මේක මේ වගේ බෙන්ච් එකක් උඩින් තියාගන්නවා. ඒ තියලිවලා මම මේක මේ තුනී කරනවා. තුනී කරන කියන්නේ මේ රෝල් කරගන්නවා. මේ මට ඕන විදිහට මේ කපා ගන්න පුළුවන් වෙන විදිහට. ඔයගොල්ලෝ පේන ඇති මේක ඇලුවා මේ වගේ මේ ගොඩාක් හයියත් නැහැ, ගොඩාක් සොෆ්ට් නැහැ මේකට. ඊට පස්සේ මම මේක රවුම් කපා ගන්න මට අවශ්‍ය ප්‍රමාණය. මේ විදිහට මැදින් කපා ගන්න ඉස්සෙල්ලාම ඊට පස්සේ මේ වගේ ප්‍රමාණය හැඩයට මේකත් මේ ආකාරයට ඒකල්ලා මේක මේ විදිහට බෝල කරනවා. බෝල කළා පැත්තකින් තීල් තියෙනවා. ඉතින් මම මේ වගේ බෝල 8කට කඩාගත්ත මේක. ඊට පස්සේ මේක මොහොතක් තියලා දැන් මම ඊට පස්සේ මම මේක එක රෝල් කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ මගේ ෆිලින් එක මේ එනකොට ලෑස්තිලා තියෙනවා. දැන් ඔක්කොම නිවිලා. දැන් මම මේක පටන් ගන්නම්. මේක අපි සමෝස එක හදාගන්න. මම මේක බෝලයක් මම මේ විදිහට අරගන්න. අතින් මේ වගේ තලා ගන්න. ඒ තලාගෙන ඉවරලා අපි මේ වගේ මේ රෝලක් අරගෙන මේක මේ විදිහට අපි තුනී කරනවා මේ ආකාරයෙන්. ඔයගලට මේ වගේ රෝල් පින්නයක් නැති වුණොත් ඔයගලන්ට පුළුවන් බෝතලයක් පාවිච්චි කරන්න. ඒකල මේ වගේ තුනී කරගන්න පුළුවන්. ගොඩක් තෙත ගතියක් වගේ දැනෙනවා නම් පිටි පොඩ්ඩක් දාලා නැවත වතාවක් මේ විදිහට තුනී කරගන්න. ඉතින් මේ විදිහට මේක හොඳට තුනී වෙන්න ඕන. මේ ආකාරයෙන් හොඳට තුනී කරගන්න. මොකද මේ තුනී කරන තියෙන තරම තමයි එතකොට මැද ෆිලින් එක දැම්මත් ඇතුලේ ගොඩක් නැත්තම් පිටි ගතිය තියෙනවා. තුනී වුණ නැතුණත් ඒකයි මේ විදිහට තුනී කරන්නේ. ඉතින් ඒ ගැන අවධානය ඉන්න. දැන් ඔබට පේනද මේ එජ් එක ගත්තන් පස්සේ ගොඩාක් හීනියට තියෙන්නේ. ඉතින් වගේ මේක හොඳට රෝල් කරලා තුනී කරගන්න. ඒක අතින් කරන්න පුළුවන් කන්නේ මේ වගේ රෝල් එකක් අරගෙන හෝ නැත්තම් බෝතලයක් පාවිච්චි කරලා අපිට පුළුවන් ඒක කරගන්න.
ඉතින් මේ විදිහට තුනී කරගත්ත මේක හරියට මැදි මේ විදිහට මේ කපා ගන්න. ඒ කපාගෙන ඉවරලා ඊට පස්සේ මෙතනින් භාගයක් අරගෙන මේ ආකාරයෙන් ඒ අරගෙන මේ භාගෙත් මේ විදිහට අරගෙන මේ දෙක උඩින් තියාගන්න. තියලා මෙතන මෙන්න මේ විදිහට මෙතන මේ පොකට් එකක් වගේ මෙතනින් පොඩ අතින් තද කරලා ඊට පස්සේ මේක මේ විදිහට අතර ගන්න මේ විදිහට. ඒ අරගෙන මේ වගේ පොකට් එකක් හදාගන්න. මේක ඇතුළේ තමයි දැන් අපි ෆිල් කරන්න ඕන අපේ ෆිලින් එක. කරලා අපේ ෆිලින් එක අරගෙන ගොඩ ෆුල් කරන්න එපා. මේ විදිහට එතකොට ෆිල් කරගන්න. ඊට පස්සේ මේක මේ විදිහට එතකොට යන්නදලා මේක මේ විදිහට වහගන්න. ඊට පස්සේ මම පෙන්නන්න මේක අනිත් පැත්ත හරවලා ඊට පස්සේ මේක දැන් අපි වහගන්න යන්නේ. වහගන්න යනකොට අපිට මෙහෙම නැවුවොත් වෙන්නේ මේ දෙපැත්තෙන් ලොකු ෆ්‍රිල් එකක් වගේ ඇවිල්ලා මේක දිග් ගැස්සෙනවා. ඒක නිසා මම මේක පිටිපස්සෙන් මම පොඩි මේ විදිහට නවා ගන්නවා. නැවුවන් පස්සේ මේක කොට වෙනවා. ඒක කළා තමයි මම මේ විදිහට නවා ගන්න. ඊට පස්සේ මම තව එකක් පෙන්නන්න ඔයගලන්ට මේ විදිහට නැවුවා. මෙතන ඔයගලක් ඩ්‍රයි නම් ඔයගලත් වතුර පොඩ්ඩක් ගන්න පුළුවන්. මේ ගාලා මේ විදිහට නවන්න පුළුවන්. ඊට පස්සේ නැවතත් මේ විදිහට ඉස්සුව අතර ගත්ත මේ ආකාරයෙන් පොකට් එක වගේ හදාගත්තා. අවශ්‍ය ප්‍රමාණය මේ විදිහට දැම්ම ඇතුළට මේ විදිහට නවනවා. ඒ නවනකොට මේ හැඩේ මේ විදිහට තියෙන්න ඕන. ඒ කළා මෙහෙම හැරෙවුවන් පස්සේ මම කිව්වා ඔයගලන්ට කලින් එකෙත් මේක ගොඩක් රැලි වැටිනලා තියෙනවා නම් ඔයගලන් තියෙන මේ පිටිපස්ස එක පොඩ්ඩක් මේ විදිහට නවා ගන්න. ඒ නවලා මේ දෙක එකට තියලා ඊට පස්සේ මේක මේ විදිහට නවන්න ඇතුළට. එච්චරයි. ඒ නැවුවා. තද කරා මේ විදිහට හිටෙව්වා. තමන්ට ඕන විදිහට මහත් කරන්න පුළුවන්. තමන්ට කැම ඒ හැඩයට මේ විදිහට තියන්න. ඒ තියෙනකොට මෙතන මේ විදිහට තියන්න. ඊට පස්සේ පුළුවන් අපිට මේ බදින වෙලාවට බදින්න. ඉතින් මේ වගේ පෙරලා දාන්නට වඩා මෙහෙම තියෙන එක ලීසි. ඉතින් මම මේ දැන් හදාගෙන තියෙන්නේ ඔයගොල්ලෝ පේනවා ඇති මේ වගේ පාසල් මේක ලස්සනට මේ ත්‍රිකෝණාකාර විදියට නවලා මේ තියලා තියෙනවා. මතක තියාගන්න මේක ගොඩක් වෙලා ඔයගලන්ට මේක ෆ්‍රිජ් එකේ දාන්න පුළුවන්. මතක තියාගන්න ඒක වේලෙන්න දෙන්න එපා. හොඳට වහලා ෆ්‍රිජ් එකේ දාන්න. කලින් පස්සේ බදිනවා නම් ඔයගලන්ට ඕන මේක ෆ්‍රීස් කරන්නත් පුළුවන්. කරලත් ගන්න පුළුවන්. නැත්තම් මේ විදිහට තියලා මේක වේල් ඔබලා يعني දේශගුණය ගොඩාක් බීලි දේශගුණයක් නම් ගොඩක් ප්‍රශ්න ගතිය නම් මේක මතක තියාගන්න මේ හදලා පොඩ්ඩක් වහලා තියන්න. නැත්තම් ඉක්මනට වේලෙන්න ගන්නවා. ඊට පස්සේ මේක මේ විදිහට අපිට මේ ගැඹුරු තෙලේ බැද ගන්න පුළුවන්. අපි දැන් මේක මම දැන් හදලා තියෙන්නේ මම දැන් ගැඹුරු තෙලේ මේකේ බැද ගන්නවා. ඉතින් මේ වගේ අපිට ගැඹුරු තෙලේ බැද ගන්න ඕන නිසා මේ විදිහට තෙල් එක රත් කරගත්තා. ඊට පස්සේ මේක මතක තියාගන්න මේක ගොඩාක් තදින් ඒ කියන්නේ හීට් එක වැඩි එකේ බදින්න නැහැ. මේක අඩු ගින්දරෙන් තමයි අඩු කියන්නේ ගොඩාක් අඩුත් නෙවෙයි. සාමාන්‍ය තියෙන ගින්දරක අඩු බැද ගන්න ඕන. නැත්තම් මේක ඉක්මනටින්ම කර වෙනවා. කර වෙලා අපිට මේ ක්‍රිස්පි ගතිය ගන්න බැරි වෙනවා. ඉතින් මම හිතන්නේ මගේ මේ තෙල් එක හරි. ඒක නිසා මම මේ විදිහට දා ගන්නවා. ඉතින් අපිට කීපයක් දා ගන්න පුළුවන්. තමන්ගේ තාච්චියේ සයිස් එක අනුව. මට ඔයගොල්ලෝ පේන ඇති මේක හොඳට බැදීගෙනවා. මේක හරියට බැද්දද කියලා බලා ගන්න. ඔයගොල්ලෝ ඊළඟට තමයි මේක පා වෙන්න ගන්න උඩ. ඒ කියන්නේ ඇතුළට හොඳට කුක් කරලා තියෙන්නේ. ඒත් එක්ක මේක හොඳට ගෝල්ඩන් බ්‍රවුන් එකට ආවම පස්සේ අපි ඒක එළියට ගන්න ඕන. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මේක දැන් හොඳට පාට වෙගෙන ඉන්නේ. ඉතින් මම දැන් මේක එළියට ගන්නවා. හොඳට ක්‍රිස්පි එකට තියෙන්න ඕන. මේක හොඳට ගද්දි මතක තියාගන්න තෙල් ටික හොඳට බේරලා ගන්න. මේක ගොඩක් ඔයාලා බැලුවොත් කොච්චරලාද විනාඩි 5ක්වත් අඩුම ගානේ මේක හොඳට තියෙන්න ඕන ඇතුලේ බෙදි ඒකල්ල
ඉතින් මේ තමයි අද මම හදාගත්ත මේ සමෝස එක. ඇති මම ෆිලින් එක දැන් මේ ඔයගොල්ලෝ දකින්න නැති එක ভেජිටේරියන් විදියට හදාගත්තේ. සාමාන්‍ය ට්‍රැඩිෂනල් හදන විදියට. නමුත් ඔයගලන්ට ඉතින් ඕනම කැමති දෙයක් ඇතුළට දාගන්න පුළුවන් ඒකේ අවශ්‍ය කරන ෆිලින් එක. ඉතින් මේක අනිවාර්යෙන් මේක හොඳට ක්‍රිස්පි ගතිය තියෙන්න ඕනේ. ඉතින් මම එකක් ඔයාලට කඩලා පෙන්නන්නම්. ඉතින් මම ඔයගොල්ලෝ මේ පෙන්නන්නේ බලන්න මේක මේ විදිහට මේ ක්‍රිස්පි ගතිය තියෙන්න ඕනේ. මේ සද්දෙත් පේනවනේ ක්‍රිස්පි එකට. ඉතින් ඇතුලේ මේ ආකාරයෙන් තියෙන්නේ. ඒක හොඳට ඇතුළ අපිට පේන ඇති වෙනස. ඒක ඇතුළ හොඳට තියලා ෆිලින් එකත් හොඳට තියෙනවා. ක්‍රිස්පි ගතියත් ඒ විදිහටම තියෙනවා. මේ ආකාරයෙන් මේ දැන් මම රස්ත පිටෙන් කැඩුවේ. දැන් ඔයගොල්ලෝ අද බලාගත්ත කොහොමද මේ සමෝස එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ හදන්න හරිම ලේසියි. මේ මොකද ඒ ෆිලින් එක හදන විදිය ඔයාලට කියලා දුන්නා. ඊට පස්සේ ඩෝ එක, ඒ ඩෝ එක හරියට මේ විදිහට හදාගන්න. ඊළඟට විශේෂයෙන් මේක වැදගත් දේ තමයි ඔයගොල්ලෝ ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. ගින්දර අඩුවෙන් තියාගෙන මේක හරියට ගැඹුරු දෙලේ බැද ගන්න. ඔක සමහරව ආවි මේක oven එකේ දාන්න. මේක oven එකේ දාන්න බෑ. මොකද මේක අනිවාර්යයෙන්ම මේක ගැඹුරු තෙලේ බැද ගන්න ඕන දෙයක්. ඉතින් මේ බදිද්දි පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ vegetable oil සහ ඊළඟට coconut oil තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ අතරේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න මම කියලා දෙන්නම්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් යමක් ඔයගොල්ලෝ අද ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මම අලුත් වීඩියෝ එකකින් හම්බෙන තුරු අපි ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.